මගේ පුතුනේ අපේ පවුලේ හැඩකාරයා, මඩු මුට්ටු ඉසි කරන දඟකාරයා, අම්මාට නම් කොල්ල වදකාරයා, මගේ පස්සේ එන පුංචි වැඩකාරයා. වැටුනාම තනියෙන්ම හිටගන්න, පුතු දන්නවනේ ලෝකේ ජය ගන්න, උඹ මාව ලස්සනට අන්දන්න හැදුවාට අන්දන්න බෑ උඹට අම්මා.